අයිබෝන් ළමයි අපි අද කතා කරමු 9 වසරේ දෙවෙනි පාඩම වන ද්විමේය සංඛ්‍යා පාඩමේ දෙවෙනි කොටස. අපි පහුගිය සතියේ ඉගෙන ගත්තා දශමයේ පාදේ 10 පාදයේ තියෙන සංඛ්‍යාවත් දෙකේ පාදයට හරවන විදිය. අපි පොඩ්ඩක් ඒක මතක් කරගමුකෝ. 37 කියලා 10 පාදයේ තියෙන සංඛ්‍යාවත් දෙකේ පාදයට හැරෙව්වේ අපි මෙහෙම බෙදුවා. 3ට 2 1යි 8යි 1ක් ඉතුරුයි. දෙකෙන් බෙදුවා 9යි ඉතුරු නැත. දෙකෙන් බෙදුවා 4යි ඉතුරු 1යි. දෙකෙන් බෙදුවා 2යි ඉතුරු නැත. දෙකෙන් බෙදුවා 1යි ඉතුරු නැත. එතකොට අපි ඒක ලිව්වා යටින් ඉඳන් උඩට. 1.0යි 0යි 1.0යි 1 2. හරිද? හරි. දැන් අපිට තියෙන්නේ දෙකේ පාදයේ දීලා තියෙන සංඛ්‍යාවත් 10 පාදයට හරවන හැටි. දැන් මේකෙදි මම මුලින්ම කතා කරා ගණක රාමුව. දෙකේ පාදයට අදාළ ගණක රාමුවක ස්ථානීය වටිනාකම. ඒ කියන්නේ මෙන්න මේකට. මෙතනදී අපි කතා කරා මෙතන වටිනාකම 2.0යි. ඒ කියන්නේ 1යි. මෙතන වටිනාකම 2.1යි. ඒ කියන්නේ 2. මෙතන තියෙන වටිනාකම 2.2. ඒ කියන්නේ 4යි. ඒ කියන්නේ මෙතන එකකින් පෙන්වුම් කරන්නේ 10 පාදේ 4 කියන එක. මෙතනදී 2.3යි. ඒ කියන්නේ 2 වෙනි බලය කියන්නේ 8. ඒ කියන්නේ මෙතන මොකක් හරි බිඳුව හරි එක හරි තියෙනවා නම් දෙකේ පාදේ ඒකේ වටිනාකම 8 කියන එක තමයි මෙතනින් අදහස් වෙන්නේ. හරිද? අපි දැන් බලමු මෙන්න මේ ගාන හදන හැටි. මේක සරලම ක්‍රමය මෙන්න මේකයි. අපි මේ ගාන ලියා ගන්නවා 1 1.1. හරිද? ඒතර අපි දන්නවා මේ පළවෙනි එකේ වටිනාකම 1 වැඩි කිරීම 2.0. මේකේ වටිනාකම 0 වැඩි කිරීම 2.1. මෙතන වටිනාකම 1 වැඩි කිරීම 2.2. මෙතන වටිනාකම 1 වැඩි කිරීම 2.3. මේ කියන්නේ 1 වැඩි කිරීම 1. මේ කියන්නේ 0 වැඩි කිරීම 2. මේ කියන්නේ 1 වැඩි කිරීම 4. 1 වැඩි කිරීම 8. දැන් අපි මේක ලියා ගන්නවා. 1යි 0යි 4යි 8යි. එතකොට මෙන්න මේ ටික අපි එකතු කරන්න තමයි තියෙන්නේ. 8යි 4යි 12යි 12යි 1යි 13යි. මේක 10. එතකොට මේ පාඩමේ මේ සම්බන්ධ ගණන් වල තමයි අපි මේ 10 කියලා ලියන්නේ. නැත්තම් 10 පාදයේ සංඛ්‍යාවකට 10 කියලා ලියන්නේ. හැබැයි දෙකේ පාදයේ, පහේ පාදයේ, අටේ පාදයේ ඕනෑම සංඛ්‍යාවකට පාදයේ නම ලියන්න ඕනේ. අපි හැම වෙලාවෙම භාවිතා කරන්නේ 10 පාදේ නිසා අපි 10 පාදේ කියලා ලියන්නේ. හැබැයි මේ පාඩමේදී 10 පාදයටත් 10 කියලා ලියන්න ඕනේ. ඒතර මෙන්න මේ ක්‍රමය විභාගයට ආවත් මෙන්න මේ විදිහට හදන්න. මේක පැටලෙන්නේ නැහැ. දැන් මෙහෙම මේ එක දිගට ලියන්න ඕනේ නැහැ. මේ උත්තරේම තමයි එන්නේ. ඕනම ගානක් හදද්දි මේ විදිහට හදාගෙන යන්න. ඒක තමයි ලේසිම ක්‍රමය. හරිද? අපි ඉස්සරහට ගිහින් බලමු ගානක් දෙකක් හදලා. හරි. අපි හදමු එහෙනම් මේ ගාන. මේ අච්චු පොතේ තියෙන ගානක්. මේක අච්චු පොතේ හදලා තියෙන විදිය තමයි මෙන්න මේ විදිහට තමයි ඉස්කෝලේ උගන්වන්නේ. මේ ක්‍රම දෙකම නිවැරදි. එකක්වත් වැරදි නැහැ. ඒතර මේකෙදි මේ අපිට එකතු කිරීම මේ විදිහට දාගෙන එකතු කරනවට වැඩිය අර මං කිව්ව විදිහට කරපුවාම ඒක ලේසි. අපි දැන් බලමු මේ විදිහට මේ ගාන හදන හැටි. 1.1.1.0. මේක ගත්ත 0 වැඩි කිරීම 2.0. මේක ආවහම 0 වැඩි කිරීම 2.1. මෙතන 1 වැඩි කිරීම 2.2. මේක 1 වැඩි කිරීම 2.3. මේක 0 වැඩි කිරීම 2.4. මේක 0 වැඩි කිරීම 2.5. 0 2.0 කියන්නේ 1යි. 0 වැඩි කිරීම 2. 1 වැඩි කිරීම 2 වර්ගය කියන්නේ 2 වරක් 2 4යි. 4 වරක් 2 8යි.
8 වරක් 2 16යි. මෙතන වැරදි. මෙතන 1 වෙන්න ඕනේ. 1 වැඩි කිරීම 16 වැඩි කිරීම 32යි. ඒතර මේ ටික අපි මේ අතර ලියාගෙන යනවා. බිඳුවයි 4යි 8යි 32. හරිනේ අපිට මේ මෙතන තියෙන්නේ ඒකම තමයි 32 8 4. අපිටත් ඇවිල්ලා තියෙන්නේ ඒකම තමයි. ඒතර මේක එකතු කරාම එනවා 44. පාදේ ලියනවා 10 කියලා මේ පාඩමේදී. හරි. ඒතර මෙහෙම හදාගෙන යනවට වඩා මෙහෙම කරාම මෙතන බිඳුව 1 2 3 4 5 කියන එක දෙකින් දෙක වැඩි කර කර මෙතන ලියන්නත් පුළුවන්. මේ තියෙන ඉලක්කම බිඳුව 2 කියලා මෙතන ලියාගෙන යන්නත් පුළුවන්. ඒතර මේ විදිහට කරාම මේක පැටලෙන්නේ නැහැ. හරි. අපි දැන් මේකේ උදාහරණ 2ක් 3ක් කරමු මේ තියෙන ටිකේ. හරිද? අපි ගමු E. යා කියනවා 1 1 1 1 1 එකේව කීයක්ද ළමයි 4යි. 1 වැඩි කිරීම 2 බිඳුව. 1 වැඩි කිරීම 2 1. 1 වැඩි කිරීම 2 2. 1 වැඩි කිරීම 2 3. 1 වැඩි කිරීම 2 4. 1 වැඩි කිරීම 1. 1 වැඩි කිරීම 2. 1 වැඩි කිරීම 4. 1 වැඩි කිරීම 8. 1 වැඩි කිරීම 16. 1යි 2යි 4යි 8යි 16යි. මේක අපිට ඉතින් එකතු කරන්න පුළුවන්. 16ට 20යි 28යි 30යි 16යි 4යි 20යි 28යි 30යි 31යි. හරිද? එතකොට අපි තව ගමු මෙතනින් එක ගානක් හදමු. මෙන්න මේ වගේ ගානක් ගමු. 1 3යි මෙහෙම තියෙන්නේ. මේ කියන්නේ බිඳුව වැඩි කිරීම 2 බිඳුව. බිඳුව වැඩි කිරීම 2 1. බිඳුව වැඩි කිරීම 2 2. 1 වැඩි කිරීම 2 3. 1 වැඩි කිරීම 2 4. 1 වැඩි කිරීම 2 5. කියන්නේ බිඳුව වැඩි කිරීම 1 සමානයි බිඳුවයි. මෙතන කියන්නේ බිඳුව වැඩි කිරීම 2 සමානයි බිඳුව. බිඳුව වැඩි කිරීම 4 බිඳුවයි. එතන කියන්නේ 1 වැඩි කිරීම 8 8යි. 1 වැඩි කිරීම 16 16යි. 1 වැඩි කිරීම 32 32යි. එතන අපි එකතු කරාම 8යි 9යි 10යි 10න් එකක් 16යි. එකක් ඉතුරුයි 3 4යි 56යි. එතන 10 කියලා ලියන්න ඕන ළමයි. නැත්තම් මේක 8 පාදයේත් ඉලක්කමක් ලියන්න පුළුවන් 5 6 කියලා. ඒකින්ද අනිවාර්යෙන් 10 කියලා ලියන්න ඕනේ. මෙතනත් මෙහෙමයි. හරිද? ඒතර මේක 4 පාදයේ සංඛ්‍යාවකට 3 1 කියලා ලියන්න පුළුවන්. මොකද දැන් ඔයාලා දන්නවා 4 පාදයේ කිව්වහම බිඳුව 1 2 3 අයිති වෙන්නේ. මම ඒ ටික පැහැදිලි කරනවා භාවිතවලදී. සාමාන්‍යයෙන් ඕනම පාදයක ඒ පාදයෙන් කියවෙන ඉලක්කම හැර ඊට යට තියෙන ඉලක්කම් ඔක්කොම භාවිතා වෙනවා. ඒතර උදාහරණයකට අපි හිතුවොත් 9 පාදයේ කියලා ඉලක්කමක් 9 පාදයේ ඉලක්කමකට බිඳුවේ සිට 8 වෙනකන් ඉලක්කම් භාවිතා කරනවා. හරිද? ඒතර ළමයි මෙන්න මේ ඉතුරු ගණන් ටික හදන්න. හරිද? මේ ක්‍රමේ භාවිතා කරන්න මේක වරදින්නෙත් නැහැ, පැටලෙන්නෙත් නැහැ. හරි? හරි ළමයි ඊළඟ පාඩම තියෙන්නේ අපේ ද්විමේය සංඛ්‍යා එකතු කිරීම. අපි මේ දෙකේ පාදයේ ඉලක්කම් එකතු කරන්න කලින් පොඩ්ඩක් බලමු අපි 10 පාදයේ ඉලක්කම් එකතු කරේ කොහොමද කියලා. හරිද? අපි පොඩි කාලේ ඉඳන් කරපු ටික නෙමෙයි. 378 එකතු කිරීම 437. ඔන්න දැන් අපි ඉස්සර ගිරව් වගේ එකතු කරානේ. දැන් අපි එකතු කරද්දි මොකද්ද කරේ කියලා බලමු. එකතු කිරීම. හරිද? 7යි 7යි 14යි එකක 15යි. 15 අපි මෙතන 5 ලියලා මෙතෙන්ට එකක් ගත්තා.
දැන් මේ ළමයි අපි මොකද්ද කරේ? 15න් 5 ලියලා එකක් මෙතෙන්ද ගත්තා. ඇත්තටම අපි මේ කරලා තියෙන්නේ මේ ඉගෙනගෙන තියෙන මෙච්චර කාලයක් 10 පාදයේ සංඛ්‍යානේ. අපි මේ දැන් තමයි ওই 10 පාදයේ කියන එක මේකට කියන්නේ. මෙච්චර කාලයක් කියලා දීලා නැහනේ. එතකොට මේකෙදි අපි කරේ 15 කියද්දි මේ 15ට 10 ගොඩවල් කීයක් තියෙනවද කියලා තමයි බැලුවේ. ඒ කියන්නේ 10 ගොඩවල් 1යි ධන 5යි. තේරුණාද? 10 ගොඩවල් 1යි ධන 5යි. එතකොට අපි මේ ඉතුරු වෙන 5 මෙතන ලියලා 10 ගොඩවල් ගාන තමයි මෙතෙන්ට ගත්තේ. එතකොට 10 පාදයට ගත්තාම මෙහෙම බෙද බෙද ඉන්න ඕනේ නෑ. හැම වෙලාවෙම ඉලක්කම 17 આવොත් 7 මෙතන ලිව්වා, 1 මෙතෙන්ට ගත්තා. 28 આવොත් 8 මෙතෙන්ට ලිව්වා, 2 මෙතෙන්ට ගත්තා. උදාහරණයකට 28 කිව්වහම 10 ගොඩවල් දෙකක් තියෙනවා. 10 ගොඩවල් දෙකක් ගියාම 20යි ප්ලස් 8 කියන එක. එතකොට අන්න ඒක තමයි ඇත්තටම අපි මෙතන මේ කරලා තියෙන්නේ මෙච්චර කාලයක්. හරිනේ. දැන් අපි බලමු 7යි 8යි 15න් 5 දානවා 10 ගොඩවල් එකක් එනවා. එතකොට මේක මෙතෙන් එකතු කරාම 7යි 8යි 9යි 10යි 11යි. 11ට 10 ගොඩවල් එකයි තියෙන්නේ. එහෙම වුණාම මෙතන එකක් ඉතුරු වෙනවා. මෙතෙන්ට තව එකක් යනවා. 10 ගොඩවල් එකයි. අපි සාමාන්‍ය කරපු එකේ 11න් එක දාලා එකක් මෙතෙන්ට ගත්තානේ. 4 5 7 8. ඔන්න ඔහොමනේ අපි එකතු කරේ. ඔය එකතු කරද්දී ඔය ගොඩවල් කතාව අපි කතා වුණේ නැහැ. අපි කරේ නිකන් ඉලක්කම දාලා අනිත් ඉලක්කම මෙතෙන්ට ගත්තා. දැන් දෙකේ පාදයේ වලත් ඕකම තමයි වෙන්නේ. දෙකේ පාදයේ ඉලක්කම් එකතු කරද්දී දැන් මේ ඝනක රාමුව බලන්න. අපි ඉගෙන ගත්ත ඝනක රාමුවකට දෙකේ පාදයේ ඝනක රාමුවකට දාන්න පුළුවන් එක බෝලයයි, එක ඝනකයයි. එතකොට මේ ඝනකයයි එකතු වුණාම ඝනක එකයිනේ. ඒ ඝනකෙ මෙතෙන්ද දාන්න පුළුවන්. හරි. ඒක අපි මෙතෙන්ද දැම්මා. හරිද? හරි. මෙතන ඝනකයක් නැත. මෙතන ඝනකයක් තියෙනවා. ඒතර මේකයි එකතු වුණාම මෙතෙන්ද එක ඝනකයක් දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඝනකයක් තියෙනවා. මෙතන ඝනකයක් නැහැ. මේකයි එකතු කරලා මෙතෙන්ද දාන්න පුළුවන් ඝනකයක්. හරි. දැන් මේ ගානේ අපිට හරි ලේසි ඝනක දෙකක් ආවේ නැහැ. මේකට එකතු කරන්න තිබුණේ මෙතන ඝනකයක් නැහැ. මෙතන ඝනකයක් නැහැ. මෙතන ඝනකයක් තියෙනවා. ඒක මෙතෙන්ද ගියා. එතකොට මේ ඝනකයකින්නේ මේ අපි දැන් මේ කිව්වේ මෙහෙම ඝනක වලින් මෙහෙම ගණන් හදන්නේ නැහැ. සාමාන්‍ය පෙළට. මේක අපි මේ ඉගෙන ගන්න තමයි මේ ඝනකයෙන් මෙහෙම කතා කරන්නේ. අපි මේකේ ගාණක් දෙකක් හදමු. එතකොට මේක තේරෙනවා. හරි. දැන් බලමු මෙන්න මේ ගාණ. 1 1 1 0.1 1 1.1. දැන් මතක් කරගන්න මම අර 10 පාදයේ එකතු කිරීමේදී අපි කරේ 10 ගොඩවල් කියලා කතා කරානේ. අන්න ඒකම දෙකේ ගොඩවල් කියලා හිතා ගන්නවා. හරිද? එතකොට මේ 1 1 2යි. හරිද? එතකොට අපි 5යි 5යි 10යි කියලා 10 ලිව්වේ නෑනේ. අපි කරේ බිඳුව ලියලා 10 ගොඩවල් එකයි කියලා ගෙනිච්චා. එතකොට මෙතනත් කරන්නේ 1 1 2 නම් දෙකට දෙකේ ගොඩවල් එකයි ඉතුරු බිඳුවයි. මෙතන බිඳුව දානවා. එතකොට දෙකේ ගොඩවල් එකයිනේ මෙතෙන්ට යන්නේ. ඒ හින්දා මෙතෙන්ට 1 එනවා. එතකොට මෙතන 1.0.1මයි. ඒ 1 කියන ඉලක්කම ලියන්න පුළුවන් නේ. අපිට 2නේ ලියන්න බැරි. 2 හෝ 2ට වැඩි ඉලක්කම් ලියන්න බෑ. හරිද? දැන් ආයේ මෙතන අපිට එකතු කරන්න එනවා 1 1 1 1 එකතු වුණාම 2යි. හැබැයි අපි 2 ලියන්නේ නැහැ. දෙකේ ගොඩවල් එකයි තියෙන්නේ. ඉතුරු බිඳුවයි. මෙතන බිඳුව දානවා. මෙතෙන්ට යනවා 1ක්. හරිනේ. දැන් මෙතන එනවා 1 1 2 3යි. දැන් එතකොට 3 ගත්තාම දෙකේ ගොඩවල් 1යි ඉතුරු 1යි. එතකොට මෙතන ළමයි දාන්නේ 1. දාලා මෙතන දෙකේ ගොඩක් මේ පැත්තට එනවා. දැන් මෙතන ආයෙනවා 2යි 1යි 1යි 2. 2 කියන එක ලියනවද? මේ තියෙන්නේ. 2 කියලා ආවහම මෙතන බිඳුව එනවා. දෙකේ ගොඩක් මෙතෙන් එනවා. මේක එකතු කරන්න මොකුත් නැති හින්දා ඒක මෙතනින් ලියනවා. මෙන්න මේක ඊට පස්සේ 2 කියලා ලියනවා. අන්න ඒ උදාහරණය තමයි මේ අච්චු පොතේ පෙන්눔 කරලා තියෙන්නේ. අපි දැන් මේකත් හදමු මේ විදිහටම. 1 1 1 බිඳුවයි. ධන 1 1 1 කියන එක.
මේක මේ අතට ලියා ගමුකෝ. 1.1යි 1 2යි දෙක ලියනවද නැහැ. දෙක ලියන්න නැතුව අපි දාන්නේ බිඳුව. දෙකේ ගොඩවල් එකක් මෙතෙන් දෙනවා. එතකොට 1 2 3යි. 3 කියලා වහම ලියන්නේ මොකද්ද? මෙන්න මේ තියෙන්නේ. 3 කියලා වහම 3ට දෙකේ ගොඩවල් එකක් තියෙනවා. ඉතුරු වෙනවා එකක්. ඉතුරු වෙන එක මෙතන දානවා. ගොඩවල් ගන්න මෙතෙන් යනවා 1යි. එතකොට 1 2යි දෙකට දෙකේ ගොඩවල් එකයි තියෙන්නේ. ඉතුරු නැත. ඉතුරු නැති හින්දා බිඳුව දානවා. මෙතෙන්ද 1 දානවා. පාදය 2. හරිද? හරි. අපි මේ ගණන් ටිකත් අපි හදමු මේ විදිහටම. මෙතන බලන්න. 1 2යි දෙක වෙනුවට අපි මොකද්ද ලියන්නේ? දෙකට දෙකේ ගොඩවල් එකයි තියෙන්නේ. ඉතුරු බිඳුවයි. දෙකේ ගොඩවල් ගණන මෙතෙන්ද යනවා. එතකොට මෙතන ආයේ 1 2 වෙනවා. දෙකට දෙකේ ගොඩවල් එකයි ඉතුරු බිඳුවයි. ගොඩවල් ගන්න මෙතෙන් යනවා. එක ගොඩක් යනවා. එතකොට මෙතන 3ක් එනවා. 3ට දෙකේ ගොඩවල් එකක් තියෙනවා. ඉතුරු වෙනවා එකක්. හරිද? මේ ගණන බලමු. 1 2යි දෙක වෙනුවට දානවා බිඳුව. දෙකේ ගොඩවල් එකක් මෙතෙන් දෙනවා. එතකොට මෙතන 3යි. 3ට දෙකේ ගොඩවල් එකක් තියෙනවා. ඉතුරු එකයි. ගොඩවල් ගණන මෙතෙන් දෙනවා. හරිද? එතකොට මෙතන 1 2යි දෙකට දෙකේ ගොඩවල් එකයි ඉතුරු බිඳුවයි. ඒ එක මෙතෙන් යනවා. 1 බිඳුවයි 1 දෙකයිනේ. ඒ දෙකට දෙකේ ගොඩවල් එකයි ඉතුරු බිඳුවයි. මේ එක මෙතෙන් යනවා. 1 2යි දෙකට දෙකේ ගොඩවල් එකයි ඉතුරු එකයි. ඉතුරු එක මෙතෙන් යනවා. ඒක මෙහෙම මෙතන ලියනවා. 2 මේ ගාන හදමු. 10යි 1 බිඳුවයි 1 1 2යි දෙකේ ගොඩවල් එකයි ඉතුරු බිඳුව තමයි මෙතන දාන්නේ. මෙතන ගොඩවල් ගණන යනවා 1යි. මෙතනත් 1 2යි දෙක කියන්නේ දෙකෙන් බෙදපුවාම ඉතුරු බිඳුවයි. මෙතන බිඳුව දානවා. ගොඩවල් ගණන මෙතෙන්ද ලියනවා. දැන් මෙතන ආයෙනවා 1 2යි දෙක කියලා ආවොත් හැම වෙලාවෙම මෙතන බිඳුව ගොඩවල් ගන්න මෙතෙන් යනවා. දැන් මෙතෙන්ද 1 2 3යි. 3නේ. එතකොට ගොඩවල් 1යි. ඉතුරු එකයි ගොඩවල් එකක් මෙතෙන් යනවා. එතකොට 1 2යි ඉතුරු බිඳුවයි ගොඩවල් ගන්න මෙතෙන් යනවා. ඒක මෙහෙම මෙතන ලියන එක තමයි කරන්නේ. හරි. හරි ළමයි දැන් අපි මේ ඉලක්කම් දෙකයිනේ එකතු කරේ. අපිට විභාගෙට එන්න පුළුවන් ඉලක්කම් දෙක වෙනුවට ඉලක්කම් 3ක් 4ක් ඕන ප්‍රමාණයක් එකතු කරන්න එන්න පුළුවන්. ඉතින් මේක හදන ක්‍රම කීපයක් තියෙනවා. මෙහෙම අපි ඉලක්කම් ආවා කියන්නකො මේ විදිහට. මේවා මේකයි එකතු කරලා ඉලක්කමක් හදා ගන්නවා මේ වගේ. හිතන්නකො මොකක් හරි මෙහෙම. ඊට පස්සේ ඒකට මේක එකතු කරනවා. මේ වගේ කරන්නත් පුළුවන්. එහෙම නැතුව මේ ඉලක්කම් 3 එක දිගට එකතු කරන්නත් පුළුවන්. ඉතින් දැන් මේ අපි ඉලක්කම් දෙකේදී කතා වුණු ක්‍රමය හොඳට පැහැදිලි වෙනවා ඉලක්කම් 3ක් කරන්න. අපි නිකන් උදාහරණයක් හදමු. අපි මෙහෙම මේ සංඛ්‍යාවටම තව ඉලක්කමක් එකතු කරමුකෝ. අපි උඩ සංඛ්‍යාවම එකතු කරමු. මෙන්න මේක හොඳට බලාගෙන ඉන්න. මේ ඔක්කොම එකතු කරන්න තියෙනවා. 1 ඒවා 3ක් 3යි. 3 ගත්තාම 3ට දෙකේ ගොඩවල් එකයි ඉතුරු එකයි. අපි දානවා මෙතන ඉතුරු 1. හරිද? මෙතෙන් එක ගොඩක් යනවා. එතකොට මෙතන එකතුව 1 2 3යි. ආයෙ 3 එනවා කියන්නේ මේකමනේ. එතකොට මෙතන එකක් එනවා. මෙතෙන්ට ඉතුරු එකක් යනවා. හරිද? දැන් මෙතෙන්ද ගියාම 1 2 දෙක කියන්නේ දෙකේ ගොඩවල් එකයි ඉතුරු බිඳුවනේ. එතන බිඳුව මෙතෙන් එකක් යනවා. දැන් මෙතන එකතු වෙනවා 1 2 3යි 4යි. හරි ළමයි. 4ට අපිට එන්නේ මොකද්ද?
4ට එනවා. 2න් බෙදුවාම 2යි. ඉතුරු බිඳුවයි 2න් බෙදුවාම හරි. අපි මෙහෙම හදන්න නැතුව අපි දන්නනේ 4ට 2 ගොඩවල් 2යි. ඉතුරු නැහැ. මෙහෙම දානවා. ගොඩවල් ගන්න එනවා මෙතෙන් මෙන්න 2 එන්නේ. 2. හරිනේ. එතකොට 2යි 1යි 3යි. අපි දැන් 3ට දන්නවා මේ තියෙන 3. 3ට 2 ගොඩවල් 1යි ඉතුරු 1යි. 2 ගොඩවල් 1යි. ඒක ආයෙ මෙතෙන් එනවා. ඒක කෙලින්ම ආයෙ මෙහෙම ලියනවා. හරි. මේක අමාරුයි කියලා හිතෙනවා නම් මේ වෙන වෙනම මේක එකතු කරලා ඒන උත්තරේට මේක එකතු කරන්නත් පුළුවන්. එහෙම නැතුව මේ ඉලක්කම් ඕනම ප්‍රමාණයක් එක දිගට එකතු කරන්නත් පුළුවන්. අපිට උපරිම ඉලක්කම් 3ක් දෙයි. 4ක් දුන්නත් ওই මේ ක්‍රමයේම තමයි. මතක තියාගන්න මේ අපේ හැම එකම ගොඩවල් ගන්න එක වුණාට ගොඩවල් ගන්න එක වෙන්න ඕනෙම නැහැ. මේ වගේ ඉලක්කම් 3ක් එකතු කරද්දී මේ ගොඩවල් ගණන 2 වගේ වෙන්නත් පුළුවන්. නේ? එතකොට ඒකෙදි කරන්නේ මම මේ කියලා දුන්නු ක්‍රමයේම තමයි. හරි ළමයි. මේ හිස්තැන් පුරවන්නනේ තියෙන්නේ මේ ගණන් තුනේ. දැන් මේ අච්චු පොතේ තියෙන ගණන් තුන. දැන් මේ හිස්තැනකට එන්න පුළුවන් උත්තර මොනවද? අපිට තියෙන්නේ උත්තර දෙකයි. එකක් තමයි බිඳුව, අනිත් එක තමයි 1. ඒතකොට දෙකේ පාදයේ ගණන් මේ වගේ හිස්තැන් තියෙන ගණනක් ආවොත් හදන්න තියෙන ලේසිම ක්‍රමය ඉස්සෙල්ලා බිඳුව ආදේශ කරලා බලන්න. ඊට පස්සේ 1 ආදේශ කරලා බලන්න. ওই දෙකෙන් එකකට ඕක හරියනවා. හරිද? අපි දැන් මේ පළවෙනි A කියන ගාන ගමුකෝ. එතකොට මේ ගානේ මෙතන හිස්තැනක් තියෙනවා. අපි පළවෙනි කොටුවට බිඳුව ආදේශ කරලා බලමු. 1යි බිඳුවයි 1යි. හරිනේ. හැබැයි අපි මෙතෙන්ට 1 ආදේශ කරලා බලුවා නම් 1යි 1යි 2යි 2යි කියන්නේ 2 ගොඩවල් 1යි ඉතුරු බිඳුවයි. එහෙනම් මෙන්න මෙතෙන්ට බිඳුව නෙන්න ඕනේ. ඒ කියන්නේ අපි මෙතෙන්ට දන්නවා එන්න ඕනේ බිඳුව කියලා. හරිද? එතකොට එතන බිඳුව නම් මෙතන 1යි. ඊට පස්සේ 1යි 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 2යි. හැබැයි ඒකට යටින් හිස්තැනක් තියෙනවා. එතකොට මෙතෙන්ද 1යි 1යි 2යි නම් එන්නේ මෙහෙම 1 බිඳුව. එතකොට මෙතන අනිවාර්යෙන් එන්න ඕනේ බිඳුවනේ. එතකොට අපි කලින් ඉගෙන ගත්තනේ ඒක. එතකොට මෙතන 2 ගොඩවල් වලින් එකක් තියෙනවා. ඒක මෙතෙන්ද යනවා. ඒක කෙලින්ම ආයේ මෙතන ලියනවා. හරිනේ. එතකොට මේ ගාන බලන්න. මේකේ අපි හිතනවා මෙන්න මෙතන අපිට බිඳුව හරි 1 හරි දාලා ගාන හදන්නත් පුළුවන්. අපි දැන් එච්චර නැතුව අපි පොඩ්ඩක් ඉස්සරහට හිතමු හිතින් මේක. හරි දැන් අපි මෙතන නිකන් හිතින් බිඳුව දාමු. බිඳුවයි 1යි 1 නෙවෙන්න ඕනේ. හැබැයි මෙතන තියෙන්නේ බිඳුව. එහෙනම් මෙතෙන්ට එන්න ඕනේ 1. එතකොට එනවා 1යි 1යි 2යි. ඒ කියන්නේ මෙතෙන්ට එන්න ඕනේ එන්න මේකනේ. බිඳුව 1 ගොඩවල් එකක් එනවා මෙතෙන් 2 ගොඩවල් එකක් එනවා. එතකොට මෙතන එනවා 1යි 1යි 2යි. ඒ කියන්නේ මෙතන බිඳුව එනවා ආයෙ මෙතෙන්ට 1 ගොඩක් එනවා. ඒතර 1යි 1යි 2යි 2යි මෙන්න මෙතෙන්ද බිඳුව දැම්මොත් එන්නේ 2යි අන්තිමට එන්නේ බිඳුවනේ. හැබැයි මෙතන 1 තියෙන්නේ. ඒ කියන්නේ මෙතෙන්ට 1 එන්න ඕනේ. එතකොට 1යි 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 3යි 3 බෙදනවා 2කින් 1යි 1යි. ඒතර මෙතන 1 එනවා. එහා පැත්තට 1 2 ගොඩක් එනවා. ඒ කියන්නේ 1ක්. එතකොට මෙතන එන්නේ 1යි 1යි 2යි. ඒ කියන්නේ අපි දැන් දන්නවා 2යි කිව්වහම එන්න ඕනේ මෙතෙන්ට බිඳුව එනවා. එහා පැත්තට 1ක් යනවා. ඒක කෙලින්ම මෙතන ලියනවා. හරිනේ. දැන් බලන්න මේ C කියන ගාන. එතකොට 1ට බිඳුවද 1ද එකතු කරාම බිඳුව එන්නේ. අනිවාර්යෙන් බිඳුව දැම්මොත් මෙතෙන්ට 1 නේ එන්නේ. ඒකින්ද මෙතෙන්ට දාන්න ඕනේ 1. එතකොට 1යි 1යි 2යි 2යි කියන්නේ අපි දාන්නේ මෙතන බිඳුව. දාලා 1 2 ගොඩක් මෙතෙන් දෙනවා. හරිනේ. දැන් මෙතන 1යි 1යි 2යි 2යි කියන්නේ මෙතෙන්ට බිඳුව එනවා. 1 2 ගොඩක් මෙතෙන් යනවා. හරිනේ. එතකොට මේ මෙන්න මේ පොලිමේ අන්තිමට බිඳුව එන්න නම් මෙතන උඩ එකක් තියෙනවා. මෙතෙන්ට බිඳුව ඇවිල්ලා හරියනවද නැහනේ. මෙතෙන්ට බිඳුව ආව නම් පහලට එන්න ඕනේ 1. ඒ කියන්නේ මෙතෙන් එන්න ඕනේ තව එකක්.
එතකොට 1 1 2යි ඒ කියන්නේ මෙතන බිඳුවයි තව එකේ ගොඩක් මෙතෙන් එනවා. හරිනේ. එතකොට එතෙන්ද ගියාම ආයේ තියෙනවා 1 1 2යි ඒ කියන්නේ බිඳුවයි අනිවාර්යෙන් එහා පැත්තට එන්න ඕනේ 1. හරිනේ. මේ වගේ ගණන් ක්‍රම දෙකකට හැදුව හැකි එකක් අපිට බිඳුව ආදේශ කරලා බලනවා නැත්නම් 1 ආදේශ කරලා බලනවා. එහෙම නැත්නම් මේක හිතෙන් හදන්න පුළුවන්. ඒ කියන්නේ අපි දැන් මේක හදද්දී අපි කරේ මේ වගේ දැන් තැනකට අපිට හිතා ගන්න පුළුවන් මෙතෙන්ට 1ද දාන්නේ බිඳුවද දාන්නේ කියලා. ඒක අපිට වෙනම හදන්නත් පුළුවන් නැත්නම් හිතින් හදන්නත් පුළුවන්. ඉතින් 9 වසරේදී ඕක ලියලා හැදුවට කමක් නැහැ. ඉතින් ඕක හිතින් හැදුවා කියලා ප්‍රශ්නයක් නැහැ. ඒක සාමාන්‍යයෙන් මේ මට්ටමට අපි O level වලට එද්දී තේරුම් ගන්න ඕනේ. හරි දැන් අපි බලමු ද්විමේය සංඛ්‍යා අඩු කිරීම. එතකොට මේක අඩු කිරීමට කලින් අපි 10 පාදයේ සංඛ්‍යාවක් අඩු කරේ කොහොමද කියලා බලමු. මේක අර එකතු කිරීම හා සමානයි. හරිද? 324න් අඩු කරනවා 187ක්. දැන් අපි 10 පාදයේදී කොහොමද මේක හැදුවේ? අපි ගියා මෙතෙන්ට 4 ගාවට. 4න් 7ක් අඩු කරන්න බෑනේ. අපි මොකද්ද කරේ? මෙන්න මෙයාගෙන් ඉල්ලගත්තා එකක්. එතකොට 10 පාදයේදී මෙතන තියෙන එක මෙතෙන් දෙද්දී කීයක් වෙනවද? 10ක් වෙනවා. 10 පාදයේදී 10ක් වෙනවා නම් මේක දෙකේ පාදයේදී මේ පැත්තේ තියෙන ඉලක්කම මෙතෙන් දෙද්දී 2 වෙන්න ඕන. හරි. අපි බලමු 10 පාදයේ. එතකොට මෙතන 10යි. 10යි 4යි 14යි මෙතන 7යි. හරිනේ. දැන් මෙතනින් එකක් ගියාම මෙතන එකනේ ඉතුරු වෙන්නේ. එකෙන් 8ක් බෑනේ. එකෙන් 8ක් අඩු කරන්න බැරි හින්දා ළමයි අපි මේ පැත්තෙන් ආයෙ එකක් ඉල්ල ගන්නවා. එතකොට මෙතෙන් දෙද්දි කීයක්ද වෙන්නේ? මේක 10ක් වෙනවා. එතකොට මෙතන 1යි තිබුණේ 10යි 1යි 11යි 11න් 8ක් ගියාම 3යි. දැන් අපි මේ පැත්තට එකක් ඉල්ලගත්තු හින්දා මෙතන තියෙන්නේ කීයද? 2. 2කින් එකක් ගියාම 1යි. එතකොට මේකෙදි අපි කරේ 10 පාදයේදී අපි කරන්නේ හැම වෙලාවෙම වම් පැත්තේ තියෙන සංඛ්‍යාවෙන් එකක් දකුණු පැත්තේ සංඛ්‍යාවට එද්දී එක ළඟ එකකට යද්දී ඒක 10ක් වෙනවා. ඒ කියන්නේ මෙහෙම සංඛ්‍යා 3ක් තියෙනවා කියන්නකො. මෙතනින් මෙතෙන්ට යද්දී එකක් මේක 10ක් වෙනවා. මෙතනින් මෙතෙන්ට යද්දී 10ක් වෙනවා. තව මොකක් හරි සංඛ්‍යාවක මෙහෙම යනවා නම් 10 වෙනවා. එතකොට දෙකේ පාදයේදී මොකක් හරි ඔය වගේ සංඛ්‍යාවක් අපි තියනවා කියමුකෝ y. ඒතර මේ y කියන එක බිඳුව හරි එක හරි. හරිද? අපි මෙතනින් මෙතෙන්ට යද්දී මේක 2යි. මෙතනින් මෙතෙන්ට යද්දී 2යි. මෙතනින් මෙතෙන්ට යද්දී 2යි. මේකම තමයි අපි 10 පාදයේදී කරේ 10යි 10යි කියලා දකුණු පැත්තට එකක් දාපුවම 10යි කියලා ගත්තේ. අපි දැන් බලමු මේ ගාන. දැන් මෙතන බිඳුවනේ තියෙන්නේ. දැන් බිඳුවෙන් එකක් අඩු කරන්න බැරි හින්දා අපි එහා පැත්තෙන් ඉල්ල ගන්නවා. මොකක්ද ඉල්ලගන්නේ? එකක්. මෙතනින් මෙහාට එකක් ඉල්ල ගන්නවා. මේ පැත්තට එකක් ඉල්ල ගත්තාම ළමයි මෙතෙන් දෙන එක ඉලක්කම කීයද? එකක් ඉල්ල ගත්තාම ඒ එන එක 2 වෙනවා. මෙතන එක 2යි. එතකොට 2කින් එකක් ගියාම 1යි. හරිනේ? හරි. දැන් අපි මෙතනින් එකක් ඉල්ල ගත්තානේ. එතකොට මෙතන තියෙන්නේ කීයද? බිඳුව. හරිනේ? එතකොට මෙතන ඉලක්කමක් නැහැ නේ. මෙතන අපි නිකන් බිඳුව කියලා හිතමුකෝ. බිඳුවෙන් බිඳුවමනේ. හරි. එතකොට මෙතන එක තියෙන්නේ. එකෙන් බිඳුවක් 1යි. හරිනේ? එතකොට දැන් මෙතන බලන්න මේ කියන්නේ දකුණත් පස මුල්ම තීරුවේ බිඳුවෙන් එකක් අඩු කළ නොහැකි නිසා යාබද වම් පස දෙකේ එකේ තීරුවෙන් එකක් ගනිමු. එවිට එහි අගය දෙකේ බිඳුව තීරුවේදී දෙකක් වේ. එවිට දෙකෙන් එකක් අඩු කළ විට එක ලැබේ. දෙකේ එකේ තීරුවේ දැන් නැත්තේ එක වෙනුවට බිඳුවකි. අන්න ඒක තමයි අපි කතා කරේ. මේ ගානින් පැහැදිලි කරේ මෙන්න මේ කියලා තියෙන ටික. මේක හරිම ලේසි. මේකේ මතක තියාගන්න තියෙන්නේ වම් පස තියෙන ඉලක්කමකින් දකුණු පසට යද්දී හැම වෙලාවෙම දෙකක් වෙනවා ඒක. මෙතන තියෙන එකක් මෙහෙට යද්දී 2 වෙනවා. මොකද දෙකේ ගුණාකාරනේ තියෙන්නේ. මෙතෙන්ට යද්දී මේක 2ක් වෙනවා. මෙතනින් එකක් දැන් මෙතන තියෙන එකක්
මෙතෙන්ට යද්දි ඒක දෙකක් වෙනවා. මේක තමයි මතක තියාගන්න තියෙන්නේ. හරිද? හරි අපි දැන් මේක බලමු. මේ ගානේ තියෙනවා 1 1 0.1 1 1 1. අපි දැන් මතක තියාගන්න ඕනේ මොකද්ද? වම් පැත්තෙන් ඉලක්කමක් ඉල්ල ගත්තාම එකක් ගත්තාම දකුණු පැත්තටදී ඒක දෙකක් වෙනවා. එච්චරයි මතක තියාගන්න ඕනේ. හරිද? එතකොට මෙතන එකෙන් එකක් ගියාම බිඳුවයි. ඒක දන්න ඕනේ. එතකොට මෙතන බිඳුවෙන් එකක් අඩු කරන්න බෑ. දැන් අපි මේ පැත්තෙන් ඉලක්කමක් ඉල්ල ගන්නවා. එකක් ඉල්ල ගන්නවා මේ පැත්තට. එතකොට මෙතෙන් එද්දි එක කීයද? 2 වෙනවා. එතකොට දෙකෙන් එකක් 1යි. හරිනේ. දැන් අපි මෙතන තිබුණු එක ගත්තනේ එහා පැත්තට. මෙන්න මේක. දැන් මෙතන ආයේ තියෙන බිඳුව. තේරුණාද? ඒකේ හින්දා බිඳුවෙන් එකක් අඩු කරන්න බැරි හින්දා ආයේ මේ පැත්තෙන් අපි එකක් ඉල්ල ගන්නවා මෙහෙට. එතකොට මෙතෙන් එනවා 2 කියලා එක. එතකොට දෙකෙන් එකක් ගියාම 1යි. දැන් ළමයි මෙතන ඉලක්කමක් තියෙනවද? නෑනේ. ඒක දකුණු පැත්තට ගත්තනේ. එතකොට මෙතන මොකුත් නැහැ. අපි ඉතින් මේ දෙකේ පාදේ ඉස්සරහට බිඳුව දාන්නේ නැහැ. හරිද? මේ බිඳුව දාන තැන් එනවා. මම භාවිතවලදී කියන්නම්. ඒක මේ අපේ විෂය නිර්දේශයට නැහැ. මේ බිඳුව දානවා. මම ඒක මේ වීඩියෝ එකේ කරන්න බැරි වෙයි. මම කියලා දෙන්නම්. ළමයි දන්නවා බිට් බයිට් කියලා තියෙනවා කම්පියුටර් වල. බිට් බයිට්. එතකොට කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් වල ඉලක්කමක් අකුරක් මේ ඕනම එකක් නියෝජනය කරන්න මේ වගේ දෙකේ පාදේ ඉලක්කම් 8කින් තමයි නියෝජනය කරන්නේ. ඒතර මම ඒක පැහැදිලි කරන්නම් 3 වෙනි වීඩියෝ එකේදී. ඉතින් මේ වගේ දේවල් ඉගෙන ගත්තාම ගණිතයට තියෙන ආසාව එනවා. කියන්නේ අපි මේ නිකම්ම මේ ඉගෙන ගන්න ඒවල භාවිත දැනගන්න ඕනේ. එතකොට මේ දේවල් ගැන හොඳ අවබෝධයක් එනවා. මේවා ඇයි අපි මේ ඉගෙන ගන්න කියලා. නැත්තම් මේ ගිරව් වගේ එකතු කරන්න අඩු කරන්න දැනගෙන වැඩක් නැහැ. මේකේ භාවිතා වෙන්නේ මොන වගේ තැන් වලද කියලා ඉගෙන ගන්න ඕනේ. හරිද? එතකොට මෙතන නම් මේ හදලා තියෙනවා පිළිතුරේ නිවැරදිතාවය බලන්න පුළුවන් අපිට මේ දෙක එකතු කරලා. මේකයි එකතු කරලා බලන්න පුළුවන් මේක එනවද කියලා. හරිද? මේ අපි දැන් එකතු කිරීම ඉගෙන ගත්තානේ. අපි ඒකත් ඕනනම් හදමු. 1 1 බිඳුවයි 1 1 1යි. බිඳුවයි 1යි එකතු කරාම 1යි. 1 1 එකතු කරාම 2යි. 2 ලියනවද ළමයි? නෑ. බිඳුව ලියනවා එකක් මෙහෙට ගන්නවා. එතකොට 1යි 1යි මෙතන 1යි 3යි. 3 ආවම මොකද්ද ලියන්නේ ළමයි? බිඳුවද 1ද? 1. එයා පැත්තට ආයේ එකක් එනවා. ඔය මේක ඉගෙන ගත්තනේ. හරි. මෙන්න ගණන් ටිකක් තියෙනවා. මේකෙන් අපි ගානක් දෙයක් හදමු බලන්න. ඉතින්ලා මේක හදමු. දැන් ළමයි බිඳුවෙන් එකක් අඩු කරන්න බෑනේ. මොකද්ද කරන්න ඕනේ? වම් පැත්තේ තියෙන ඉලක්කමෙන් එකක් ඉල්ලනවා. එයා ගාව තියෙනවද? නැහැ. එහා පැත්ත ඊට පස්සේ එතන නැත්තම් එහා පැත්තේ කෙනාගෙන් බලනවා. එයා ගාවක් තියෙනවද? එයා ගාවත් නැහැ. මෙතනින් බලනවා. එයා ගාව තියෙනවද? එයා ගාවත් නැහැ. ඊළඟ එකට යනවා. එයා ගාවත් නැහැ. හැබැයි මෙතන තියෙනවා. අපි මෙයාගෙන් මෙතෙන්ද 2යි කියලා ඉල්ල ගන්නවා. මෙයාගෙන් මෙතෙන්ද ආවම මේක 2 වෙනවා. මෙන්න මෙතන ඉලක්කම 2 වෙනවා. හරිද? ඊට පස්සේ මෙයාගෙන් අපි එකක් මෙතෙන් ඉල්ල ගන්නවා. ඉල්ල ගත්තාම මෙතන 1 වෙනවා, මෙතන 2 වෙනවා. මෙතන 1 වෙනවා, මෙතන 2 වෙනවා. ආයේ මෙතනින් එකක් ඉල්ල ගත්තාම මෙතන 2 වෙනවා, මෙතන 1 වෙනවා. ආයේ මෙතනින් එකක් ඉල්ල ගත්තාම මෙතන 1 වෙනවා, මෙතන 2 වෙනවා. ආයේ මේ පැත්තට එකක් ඉල්ල ගාම මෙතන 1 වෙනවා. මෙතන 2 වෙනවා, මෙතන 1 වෙනවා. හරිනේ? ඒ කියන්නේ මේ ගාන මෙන්න මේ විදිහට එනවා. 1 1 1 1 2 1 1 බිඳුවයි 1 1. හැබැයි මෙහෙම ලියන්නේ මේ දෙකේ පාදේ ඒවා මෙහෙම ලියන්නේ නැහැ. මම මේක මේ හදන්න මේ කරන ක්‍රමය අවබෝධ වෙන්න තමයි ගත්තේ. මෙහෙම මේ දෙක කියලා ලියන්න බෑ. එතකොට අපි මේක හිතෙන්නේ හදන්නේ මෙතෙන් ආවම 2යි කියලා. මම ඒක මේ ලියලා තියෙනවා. එතකොට දෙකෙන් එකක් ගියාම 1යි. දැන් අපි එහා පැත්තෙන් ඉල්ලගෙන ඇවිල්ලා මෙන්න මෙතන ඉතුරුලා තියෙනවා 1.
එකෙන් එකක් බිඳුවයි, එකෙන් බිඳුවක් එකයි, එකෙන් එකක් බිඳුවයි, එකෙන් එකක් බිඳුවයි. ඒතර මේ බිඳු දෙක ලියන්න ඕනේ නැහැ. අපිට ලියන්න පුළුවන් උත්තරේ 1.1.2 කියලා. පැහැදිලිද? අපි බලමු තව ඒ වගේ ගානක්. මෙන්න මේ k කියන ගාන බලන්න. 1.1.3යි. ඊළඟට මොකද්ද තියෙන්නේ? 1.4යි. දැන් මෙයා ගාව තියනවද? මම දැන් මෙහෙම දෙක කියලා ලියන්නේ නැහැ. වර්ධවා තේරුම් ගන්න එපා. දෙක ලියන්න බෑ. මෙතන නෑ. ඊළඟ කෙනා ගාවට කියනවා එයා ගාවත් නෑ. ඊළඟ කෙනා ගාවට යනවා එයා ගාවත් නෑ. ඊට පස්සේ අනිත් මෙතන කෙනාගෙන් ඉල්ල ගන්නවා මෙහෙම. ඉල්ල ගත්තාම මෙතන බිඳුව වෙනවා. මෙතන දෙක වෙනවා. ඊට පස්සේ මේ දෙකෙන් ආයෙ එකක් මෙහෙට ඉල්ල ගත්තාම එක වෙනවා. මෙතන දෙක වෙනවා. මෙතන එක වෙනවා. ආයෙ මෙතෙන් ගියාම මේක දෙක වෙනවා. හරිද? එතකොට මේ ගාන නිකන් අපිට බැලුවාම 1.1.1.2 මෙන්න මේ වගේනේ. මේක ලියන්නේ නැහැ. මේ අපේ හිතෙන් මෙහෙම ගත්තාම මෙතෙන්ට දෙකක් එද්දී මග ඉතුරුනේ මෙන්න මේ විදියට. ඒක තමයි බලන්න ඕනේ. හරි. එතකොට මෙතන 1යි. මෙතන එකකින් එකක් ගියාම බිඳුවයි. එකකින් එකක් බිඳුවයි. දැන් මෙතන ආයේ බිඳුව තියෙනවා. බිඳුවෙන් එකක් අඩු කරන්න පුළුවන්ද? බෑ. අපි මෙතන තියෙන්නේ මේකයි. එයා මෙහෙට ඉල්ල ගන්නවා. එයා මෙතෙන් එද්දි මෙතන දෙක වෙනවා. දෙකෙන් එකක් ගියාම එකයි. මේක තමයි උත්තරේ. ළමයි විභාගයට මේ කොයිම වෙලාවකවත් මෙහෙම දෙක ලියන්න එපා. මේක මේ හිතින් හදන එකක්. හිතින් හදාගන්න බැරි අයට තමයි මෙහෙම මම මේ ලියලා පෙන්නන්නේ. හරිද? ඒකට මෙන්න මේ ගානයි මේකයි ඕගොල්ලෝ හදන්න. මේක තමයි ක්‍රමය. මම මේ අර මේ මෙන්න මේ වගේ මේ දෙක ලියලා පෙන්නුවේ වම් පැත්තේ ඉඳන් මෙහෙම එනකොට වෙන දේ පෙන්වන්න තමයි. අන්තිමට එක තැනක දෙකයි කියලා තියෙනවා. ඇත්තටම දෙකේ පාදේ දෙකක් තියාගන්න බෑ. හැබැයි අපි 10 පාදෙත් ඕක කරනනේ. වම් පැත්තෙන් ඉල්ල ගද්දි එකක් ඉදි 10යි. එතන තියෙන ඉලක්කම එකතු කරලා ඒකෙන්නේ අඩු කරන්නේ. ඒක හැම වෙලාවෙම 10 පාදයට එක්ක සංසන්දනය කරන්න. එතකොට තේරෙනවා. දැන් අපි මෙහෙම එක දිගට එකතු කරන්න මේකම අඩු කරන්න දන්නේ නැහනේ. අපි මේක වෙන වෙනම හදන්න ඕනේ. 1.1.1 මේක එකතු කරනවා ළමයි. 1.1.2 කියන්නේ අපි දාන්නේ කීයද? බිඳුව. දාලා එකක් එනවා. එකේ ගොඩක්. ඒතකොට 1.1.2 ආයෙ දාන්නේ මොකද්ද? බිඳුව. ආයෙ මෙතෙන්ට එකක් එනවා. 1.1.3යි. 3 આવොත් දාන්නේ මොකද්ද ළමයි? 1. ඒ 3 දෙකෙන් බෙදුවම එකක් ඉතුරු නේ. ආයෙ මෙතන එකේ ගොඩක් එනවා. එතකොට මෙතෙන් දෙනවා 1.1.2යි. 2 කිව්වොත් දාන්නේ මොකද්ද? බිඳුව. එකක් එනවා. හරිද? දැන් මේකෙන් අඩු කරන්න තියෙනවා මෙන්න මේක. ඒක අපි වෙනම හදාගමු. ආයෙ ලියමුකෝ. 1.1 දැන් මේක අඩු කරන්න. දැන් මෙතන නැහැ. මෙතන නැති හින්දා මොකද්ද කරන්නේ? මෙන්න මෙයාව මෙතෙන්ද ගන්නවා. ඊට පස්සේ එතනින් මෙතෙන්ද ගන්නවා. මෙයා මෙතෙන්ද ගත්තාම මෙතන බිඳුව වෙනවා. මෙතෙන් ආවම දෙක වෙනවා. දෙකෙනුත් එකක් මේ පැත්තට ගත්තාම මෙතන එක වෙනවා. මෙතන දෙක වෙනවා. හරිනේ. එතකොට මෙතන දෙකෙන් එකක් ගියාම එකයි. දැන් මෙතන එකනේ තියෙන්නේ. එකෙන් එකක් බිඳුවයි. දැන් මෙතන බිඳුවනේ. ඒ මෙතන තිබුණු කෙනා ගත්තනේ. එතකොට මේ බිඳුවෙන් බිඳුව බිඳුවයිනේ. ඊට පස්සේ මේක. මෙන්න මේ පොලිම. මේක ගත්තාම බිඳුවෙන් එකක් අඩු කරන්න බැරි හින්දා මේ මෙතන ඉන්න මෑන්ව ගන්නවා මෙතෙන්. ඒ කියන්නේ 2. එයා එහා පැත්තට 2 වෙනවනේ. දෙකෙන් එකක් ගියාම එකයි. මේක තමයි උත්තරය. හරිද? දෙකේ පාදේ ඉලක්කම් දීලා තියෙනවා 1 2 3 4 5 6 යන එක් සංඛ්‍යාවට එකකින් වැඩි ඊළඟ සංඛ්‍යා වෙන වෙනම ලියන්න. එකකින් වැඩි 1 පළවෙනි එක බිඳුවයි 2 නෙනේ මෙහෙම 10 වෙනවා. ඊළඟ එක 11 කියන එකට 11 කියලා කියන්නේ ළමයි 1 1 1ට එකක් එකතු කරනවා. 1.1.2 බිඳුවයි එකක් යනවා 1.1 බිඳුවයි එකක් ඉතුරු වෙනවා. ඒක මෙතනින් දානවා. හරිද? ඊට පස්සේ 1.1.1ට එකක් එකතු කරනවා.
1 1 2යි බිඳුව දානවා එකක් ඉතුරුයි 1 1 2යි බිඳුව දානවා එකක් ඉතුරුයි 1 1 2යි බිඳුව දානවා එකක් ඉතුරුයි ඒක මෙතන දානවා මේ ඉස්සරහට හදන්න ඕනේ නැහැ මොකක් හරි රටාවක් එනවා කියලා පේන්නේ නැද්ද හරි 4යි මේකත් හදමුකෝ 1 1 2යි බිඳුව දානවා එකක් එනවා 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 මේකේ රටාවක් තියෙනවනේ ළමයි මේ හැම වෙලාවෙම වෙලා තියෙන්නේ එක තියෙනවා නම් ඒක 10 වෙලා 10 කියන්නේ එකයි බිඳුව ඊට පස්සේ එකේ දෙකක් තියෙනවා නම් ඒක වෙලා තියෙනවා මේ දෙකම බිඳුව වෙලා ඉස්සරහට එකක් ඇවිල්ලා තියෙනවා මේකෙත් එහෙමනේ මේ එක බිඳුව වෙලා ඉස්සරහට 10ක් ඇවිල්ලා තියෙනවා එතකොට මෙන්න මේක වෙලා තියෙන්නේ එකේ ඉලක්කම් 3 වෙනකොට බිඳු 3ක් ඇවිල්ලා ඉස්සරහට එකක් එනවා. මේකෙදි වෙලා තියෙන්නේ එකේ ඉලක්කම් 4 වෙනකොට බිඳු 4ක් ඇවිල්ලා ඉස්සරහට එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට මෙන්න මේකට ළමයි හදන්න නැතුව කියන්න පුළුවන්. මොකද්ද? එකේව තියනවා 6ක්. ඒ කියන්නේ බිඳු 6යි 1. තේරුණාද ළමයි? එතකොට මේකේ තව ලොකුවට දිගට මේකේ ගානක් හදන්න දෙන්න පුළුවන්. ඉතින් මේ තව අමාරුයි මෙහෙම එක මෙහෙම දාලා හොම එකේ ඒවා n ප්‍රමාණයක් තියෙනකොට මේකට එකක් එකතු කරාම එන සංඛ්‍යාව. එතකොට මොකද්ද? 1යි බිඳුවයි බිඳුව ඒවා n ප්‍රමාණයක් තියෙනවා. තේරුණාද රටාව? එකේ ඒවා n ප්‍රමාණයක් තියෙන දෙකේ පාදයේ සංඛ්‍යාවකට එකක් එකතු කරාම එන්නේ 1 බිඳු n ප්‍රමාණයකුයි 1යි බිඳු n ප්‍රමාණයකුයි මේ ගානේ නෑ මං කියන්නේ ඒ වගේ අපිට ගානක් આવොත් එහෙම තමයි අපි මේ රටාව හදාගන්නේ. හරි බලමු අපේ අන්තිම ගාන 49 10 පාදේ 32 10 අපි මේ 10 කියලා ලියන්නේ ඉතින් මේ පාඩමේ විතරයි අපි නැත්තම් කවදාවත් මේ 10 පාදේ කියලා ලියන්නේ නැහැ 10 අපි සාමාන්‍ය භාවිතා කරන ගණන සංඛ්‍යා වලට යන්න සුළු කර පිළිතුරු දෙකේ පාදයට හරවන්න 1 49න් 32ක් ගියාම මෙතන 7යි මෙතනින් ගියාම 1යි 17යි හරිද පිළිතුරු දෙකේ පාදයට එතකොට 17 දෙකේ පාදයට මෙතන 8යි එකක් ඉතුරුයි 4යි ඉතුරු නැහැ 2යි ඉතුරු නැහැ 1යි ඉතුරු නැහැ මෙන්න මේ පැත්තට ඔහොම ලියනවා මේක තමයි උත්තරේ 1යි බිඳුවයි 1 2 හරි දැන් මේගොල්ලෝ කියනවා 49 හා 32 යන්න මුලින්ම දෙකේ පාදයට හරවා ඉන්පසු අඩු කරන්න අපි 49 දෙකේ පාදයට හරවමු 2යි 4යි එකක් ඉතුරුයි 1යි 2යි ඉතුරු නැහැ 6යි ඉතුරු නැහැ 3යි ඉතුරු නැහැ 1යි ඉතුරු 1යි ඒ කියන්නේ මේ අතට ඔහොම ලියනවා 1යි 1යි බිඳුවයි බිඳු 3යි 1 32 16යි ඉතුරු නැහැ 8යි ඉතුරු නැහැ 4යි ඉතුරු නැහැ 2යි ඉතුරු නැහැ 1යි ඉතුරු නැහැ. එතන මේ පැත්තට ඔහොම ලියුවාම මෙතන එනවා 1යි බිඳු 3යි 4යි 5. හරි. දැන් කියන්නේ මොකද්ද මේ? ඉන්පසු අඩු කරන්න. එතකොට උත්තරේ එන්න ඕන උඩේ උත්තරේමනේ. හරි අපි බලමු. අපි දැන් අඩු කරමු 1යි බිඳු 3යි 1න් අඩු කරනවා 1යි බිඳු 5. එකෙන් බිඳුවක් ගියාම තමයි එකමනේ. බිඳුවෙන් බිඳුවක් බිඳුවයි. බිඳුවෙන් බිඳුවක් බිඳුවයි. බිඳුවෙන් බිඳුවක් බිඳුවයි. මෙතන එන්නේ එකෙන් බිඳුවක් ගියාම කීයද? 1යි. එකෙන් එකක් බිඳුවයි. අපි මේ බිඳුව ලියනවද? නෑ ඉස්සරහට බිඳුව ලියන්නේ ගණන් වල. එතකොට මේ ඇවිල්ලා තියෙන්නේ මේක දෙක පාදේ
මේ උත්තරේමනේ 1.3.1 මෙතන තියෙන 1.3.1. එතකොට මේ දෙකම සමානයි. හරිනේ අපිට කියලා තියෙන්නේ එක කොටසේ පිළිතුරුම ලැබෙයිදයි පරීක්ෂා කරන්න. හරිනේ. එතකොට මම දෙවෙනි වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඊට පස්සේ මම තුන්වෙනි එකේදී මම පැහැදිලි කරන්නම්. තුන්වෙනි එකේදී මේ ගණන් මේ ඇයි මේවා ඉගෙන ගන්න මේවා මොනවටද භාවිතා වෙන්නේ? ඒවා ඉගෙන ගන්න එක හරි වැදගත්. ඒතකොට මම ඒ ටික කතා කරන්නම් භාවිත ටික. ඊට පස්සේ දැන් දෙකේ පාදයේ මේ ඉගෙන ගත්තට ඕගොල්ලන්ට හිතුන්නේ නැද්ද? දෙකේ පාදයෙන් කොහොමද දශම සංඛ්‍යා ලියන්නේ? දෙකේ පාදයේ දශම සංඛ්‍යා. මෙහෙම තියෙනවා ළමයි. හැබැයි මේවා විෂය නිර්දේශයට නැහැ. මෙහෙම දශම සංඛ්‍යා ලියන්නත් පුළුවන්. මේවා 10 පාදයේ දශම සංඛ්‍යා දෙකේ පාදයේ දශම සංඛ්‍යා වලට හරවන්නත් පුළුවන්. 10 පාදයේ දශම සංඛ්‍යා දෙකේ පාදයට හරවන්නත් පුළුවන්. මම මේ ගැන පොඩ්ඩක් කියලා දෙන්නම්. කියන්නේ වැඩිපුර ගණන් ගැන ඔය ඉගෙන ගන්න එහෙම ළමයි ඉන්නවනේ. ඒ අයට ඊට පස්සේ මම පහේ පාදේ මේක විෂය නිර්දේශයේ කියලා තියෙනවා එක තැනක. මේක අමාරු නෑ. පහේ පාදේ අටේ පාදේ මෙන්න මේ පාද දෙකේ හදන හැටි. දෙකේ පාදේ දන්නව නිසා පහේ පාදේ අටේ පාදය ගාන එක ගානෙන් කරන්න පුළුවන්. ඒකින්ද ඒක ලොකු දෙයක් නෙමෙයි. ඒක පැහැදිලි කරලා දෙන්න. ඊට පස්සේ මම අර කිව්වා වගේ තව තියෙනවා මේවා මේ වැඩි කරන ඒවත්. ඒව නම් මම එච්චර ඕනේ නැහැ. දෙකේ පාදේ වැඩි කිරීම. ඒව ඕන වෙන්නේ නැහැ කොහොමවත්. මම ඒ ටික බලමු අපි ඊළඟ වීඩියෝ එකේදී. ඊට අමතරව ඔය කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් වලට භාවිතා වෙන ඔය ඉලක්කම් මේකේ 16 පාදේ මම කියලා දෙන්නම්. 16 පාදේදී ටිකක් ඔන්න තේරෙනවා ළමයි. 16 පාදේදී අපේ ඉලක්කම් ඉවර වෙනවා 9. 10 ඉඳන් ඉන්නේ එකම ඉලක්කමනේ. 11 කියන්නේ 1 1 කියන එකනේ. ඒතකොට 16 පාදයේ ඉලක්කම් වලදී අපි මොනවද භාවිතා කරන්නේ? ඊට පස්සේ කම්පියුටර් මේ ප්‍රෝග්‍රෑමින් වලදී කම්පියුටර් එක කොහොමද අඳුනගන්නේ සංකේත? ඒ ඔක්කොම යන්නේ 0.1. ඊට පස්සේ මම මුලින්ම කිව්වේ අර තොරණක විස්තරය. අන්නේ තොරණ ගැන. ඒ ටික මම ඊළඟ එකේදී පැහැදිලි කරන්නම්. හරිනේ ළමයි. එහෙනම් මේකත් සමග මේ නිබන්ධනයේ තියෙනවා. ඒකේ ගණන් ටික හදන්න. හරි. සුබ දවසක් වෙනවා.